හායි යාළුවනේ, මං අද සුපිරි වැඩක් කරන්නයි අත්හදා බැලීමක් කරන්නයි යන්නේ. රතිඤ්ඤ කරා තුනක් මේ බෝතලයට දාලා පත්තු කරනවා. ඊට පස්සේ මේ බෝතලයට වෙන දේ මොකද්ද කියලා අපි බලමු මේ වීඩියෝ එකෙන්. ඒකට කලින් පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා. මේ වැඩේ ඔයාලා මේක බලන පොඩි ළමයි වෙන කවුරුවත් කරන්න එපා කියලා ඔයාලා සියලු දෙනාගෙන්ම ඉල්ලා සිටිනවා. මොකද මේක අනතුරුදායකයි. පොඩ්ඩක් මිස් වුණ ගමන්ම මේක අනතුරුදායකයි. එම නිසා කුඩා දරුවන් මේක කරන්න එපා කියලා ඉල්ලා සිටිනවා. අපි එහෙමනම් දාලා බලමු. මේ රතිඤ්ඤ කරා තුන මේ වගේ බෝතලයකට දැම්මා. දාලා අපි මේක පත්තු කරමු. මොකද වෙන්නේ කියලා බලන්න. පොඩ්ඩක් ඉන්නකෝ. වෙන දේ අපිට හිතා ගන්නවත් බැරි වෙයි බලන්න වෙන දේ. පත්තු කරමු. බලන්න මේ අපිට හිතා ගන්නවත් බෑ මේකට වෙන දේ. ඔව් බලන්න. ඉල්ලීමක් කරනවා මේක කරන්න එපා කියලා. ඔව් බලන්න. ඔව් බලන්න වෙන දේ. අම්මා බෝතලේ අතුරුදහන් වෙනවා. බෝතලේ කොහෙද කියලා හොයාගන්න බෑ.